ජයසිකුරු මෙහෙයුමේ වැදගත්ම සහ අසීරුතම අදීරට පිවිසෙන්නට යුද හමුදාව කටයුතු කළේ මෙහෙයුම ආරම්භ කොට මාස 7ක් සපිරෙන්නට ඔන්න මෙන්න කියා තිබියදී මෙහෙයුම කඩිනමින් නිමා කිරීම සඳහා දේශපාලන බලාධිකාරියේ අදූරදර්ශී බලපෑම් එන්න එන්නම වැඩි වූ අතර හමුදා නායකත්වය කර කියාගත හැකි යමක් ඉතිරි නොවූ තැනට පත්ව සිටියා ඒ අනුව කනගරායන් කුලමෙන් උතුරට පිහිටියා වූ ත්‍රස්ත බලකොටු විනාශ කරමින් ඉදිරියට යන්නට උත්සුක වූ හමුදාව ත්‍රස්තයින්ගේ බරාවි පොලක් පිහිටි මන්නකුලම් ගම්මානය අල්ලා ගැනීම සඳහා කමාන්ඩෝවරුන් යෙදවූයේ මෙහෙයුමට සූදානම් වීම සඳහා එතරම් කාලයක් නොතිබූ නිසාවෙන් පෙර සූදානම් වීමකින් තොරව නොදන්නා භූමියකට පිවිසීමේ විපාක කෙතෙක් දැයි යන පාඩම යලිත් වරක් අවධාරණය කරමින් වික්‍රමාන්විත කමාන්ඩෝ රෙජිමේන්තු ඉතිහාසයේ බරපතලම සංහාරය සිදු වූ මන්නකුලම් සටනේ ඔබ කිසිදා නොඇසූ අනුවේදනීය කතා පුවතයි මේ මෝසම් වැස්ස හරි හැටි පහව ගොස් නොතිබුණත් වන්නි සටන් භූමියේ පැවති දීර්ඝ නිහඬතාව බිඳලමින් 1997 දෙසැම්බර 4 වනදා ජයසිකුරු මෙහෙයුමේ 3 වැනි අදියර ආරම්භ කරන්නට හමුදා ඉහළ නායකත්වයේ තීරණය කළා. ජයසිකුරු මෙහෙයුමේ වැදගත්ම සහ අසීරුතම කොටස වූ කනකරායන් කුලමේ සිට කිලිනොච්චිය දක්වා ඒ 9 මාර්ගයේ ඔස්සේ වූ භූමිය අල්ලා ගන්නට මෙලෙසින් ක්ෂණිකව කටයුතු යෙදුනේ නියෝජ්‍ය ආරක්ෂක අමාත්‍යවරයා වවුනියාවේ පිහිටි ඒකබ්බද්ද මෙහෙයුම් කාර්යාලයට පැමිණ පැය 24ක් ඉක්ම යන්නටත් මත්තෙන් දේශපාලන බලාධිකාරිය විසින් සටන් භූමියේ පැවති යථාර්ථයන් ගණන් නොගැනීම සහ සමස්ත යුද ප්‍රයත්නයේ දේශපාලනීකරණය කිරීම සම්බන්ධයෙන් මෙය කදිම උදාහරණයක් කනගරායන් කුලම් සිට කිලිනොච්චිය දක්වා ඇති සමස්ත දුර කිලෝමීටර් 40කට මදක් වැඩි. එම නිසා මෙහෙයුමේ මෙම අදියර තවත් අනුකොටස් දෙකකට බෙදා දියත් කරන්නටයි ජ්‍යෙෂ්ඨ අණ දෙන්නන් තීරණය කළේ. ඒ අනුව කනගරායන් කුලමට කිලෝමීටර් 13ක් පමණ උතුරු දෙසින් පිහිටියා වූ මාන් කුලම් අල්ලා ගැනීමට මුලින් පිඹුරුපත් සැකසුණා. 1996 දී දියත් කළ සජ්ජය මෙහෙයුමෙන් කොටි ත්‍රස්තයින්ව කිලිනොච්චියෙන් පළවා හරිනු ලැබූ කල කොටි ගුවන් විදුලි ඇතුළු සම්නිවේදන පහසුකම් රැගෙන යනු ලැබුවේද මාන් කුලමටයි. එහි පැවති සංග්‍රාමික වැදගත් බව නිසාම ජයසිකුරු මෙහෙයුම ක්‍රියාත්මක වූ සම්පූර්ණ කාලය තුළ අවස්ථාවන් ගණනාවකදී මාන් කුලම ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ වැදගත් ඉලක්කයක් බවට පත් වුණා. කෙසේ නමුත් මාන් කුලම හැරදා ලෙහෙසියෙන් පසුබසින්නට ත්‍රස්තයින් කිසිවිටක උත්සුක වුණේ නැහැ. ඔත්තු බැලීමට බුද්ධි තොරතුරු එක්රැස් කිරීමට හෝ පුහුණු වීම වල නියැලෙන්නට තරම් ඉඩක් නොවුනමුත් මඩගොහුරු මැදින් මෙහෙයුමේ අවසන් අදියරේ ඉලක්ක සපුරා ගන්නට ජයසිකුරු සේනාවන් අවතීර්ණ වුණා. ප්‍රධාන වශයෙන් බ්‍රිගේඩිය ගාමිණී හෙට්ටිආරච්චි යටතේ වූ 53 වන සේනාංකයේ බටපිරිස් ඒ 9 මාර්ගයට බටහිරින් සහ නැගෙනහිර දෙසින් ඉතා පටු පෙරමුණක් ඔස්සේ ඉදිරියට හැදෙන්නට වුණා. ඒ 9 මාර්ගයේ සිට මදක් බටහිරින් පිහිටියා වූ මන්නකුලම් ගම්මානය මෙම අදියරේ වැදගත් ඉලක්කයක් වූ අතර ත්‍රස්තයින්ගේ කාලතුවක්කු ඇතුළු බරාවි ස්ථානගත කර ඇතැයි සැලකූ එම ගම්මානය අල්ලා ගැනීම සඳහා කමාන්ඩෝවරුන් යොදවන්නට තීරණය කෙරුණා. සාමාන්‍ය පාබල බටපිරිස් යෙදවිය යුතු මෙවන් ඉලක්ක අත්පත් කර ගැනීම සඳහා එක එල්ලේම කමාන්ඩෝවරුන් හෝ විශේෂ බලකා සෙබළුන් යෙදවීම එතරම් නුවණට හුරු ක්‍රියාවක් නොවේයි. ඒ මන්දයත් යුදබිමේ අසීරුතම හෝ විශේෂතම අවස්ථාවන්වල පමණක් භාවිතා කළ යුතු සංග්‍රාමික මෙවලමක් වශයෙන් පිළිගැනෙන මෙම සුවිශේෂී සටන්කරුවන් සාමාන්‍ය ඉලක්ක ලබා ගැනීමට යෙදවීමෙන් සංග්‍රාමික බලය දියාරු වීමයි. සාමාන්‍ය පාබල සෙබලෙක් පුහුණු කොට සටන් බිම වෙත එවන්නට මාස 6ක පමණ කාලයක් ගත වුවත් කමාන්ඩෝ සහ විශේෂ බලකා බටයෙකු නිර්මාණය කරන්නට වසර එකහමාරක් වැනි දීර්ඝ කාලයක් ගතවනවා. එවන් සුවිශේෂී පුහුණුවක් ලද බටයින් අත්‍යවශ්‍යම අවස්ථාවකදී හැර භාවිතා නොකළ යුත්තේ මන්දැයි අප අමුතුවෙන් ඔබට විස්තර කළ යුතු නැහැ. ප්‍රායෝගික යථාර්ථයේ කෙබඳුවත් මෙතෙන් සිට මාස 3කට පසු එළඹෙන බනස්පර නිදහස් උළෙල විජයග්‍රාහීව සමරන්නට දේශපාලන බලාධිකාරියට තිබූ තදියමට එරෙහි වන්නට හමුදා යාන්ත්‍රණයට හැකි වූයේ නැහැ. ඒ අනුව 1997 දෙසැම්බර 4 වනදා හිමිදිරි උදෑසනින් මේජර් සුජිත් ජයසේකරගේ නායකත්වයෙන් යුත් දෙවන කමාන්ඩෝ බලඇණිය පුතූර් ප්‍රදේශයේ සිට සිය ඉලක්කය වෙත ළඟා වීම ආරම්භ කළා. කමාන්ඩෝ බලඇණියේ ඉදිරියෙන්ම ගමන් කළේ ඇඩ්වාන්ස් ගෲප් ලෙසින්ද හැඳින් වූ කපිතාන් ජයනාත් ගිනිමෙලගේ විසින් නායකත්වයේ දුන් චාලි කණ්ඩායමයි. ඔවුන්ගේ පසුපසින් තවත් කමාන්ඩෝ සහ පාබල කණ්ඩායම් කිහිපයක් ද එක් වී සිටියා.
මන්නකුලම් ප්‍රදේශයේ ශක්තිමත් ආරක්ෂක විධිවිධාන සකස් කර ඇති බව හමුදාව දැන සිටි නිසාම ඉතා සුපරීක්ෂාවෙන් සහ රහස්‍යභාවය රැකගනිමින් ඉදිරියට ඇදුනා. එනමුත් කමාන්ඩෝවරුන් පුදුමයට පත් කරමින් ඔවුන් සෑහෙන දුරක් ගමන් කරන තුරු කිසිදු සතුරු ප්‍රතිරෝධයක් එල්ල වූයේ නැහැ. ඔවුන් මන්නකුලම් මන්සන්ධියට අවතීර්ණ වනවත් සමගම සතුරු භූමියේ පැවති නිහඬතාව බිඳලමින් ඉතා දැවැන්ත ප්‍රතිප්‍රහාරයක් එල්ලවන්නට පටන් ගත්තා. ඒවන විට වේලාව උදෑසන 8 පමණ වන්නට ඇති. හමුදාව පෙරමග එන බව දැන කල්යල් එනතුරු රැක සිටි ත්‍රස්තයින් දෙවන කමාන්ඩෝ බලෑණියේ චාලි කණ්ඩායම හතර වටින් වටකොට දැවැන්ත ප්‍රහාරයක් එල්ල කරන්නට වුණා. හමුදාවන් විසින් ජයසිකුරු මෙහෙයුම දියත් කළ දා පටන් එල්ල කළ 6 වන සංවිධානාත්මක ප්‍රතිප්‍රහාරය මෙය වූ අතර මින් පෙර එල්ල කළ සියලුම ප්‍රතිප්‍රහාරයන් එල්ල වූයේ අප බටපිරිස් භූමිය ආරක්ෂා කරමින් සිටින අතරතුරයි. එනමුත් අපගේ බටපිරිස් ආක්‍රමණශීලී පියවරක් කෙරේ යොමු වූ අවස්ථාවක මෙවන් අති දැවැන්ත ප්‍රහාරයක් එල්ල වීමෙන් පෙනී යන්නේ හමුදාවේ චලන පිළිබඳව කොටි ත්‍රස්තයින් මනාව දැන සිටි බවයි. සුළු අවි සහ බර මැෂින් තුවක්කු ප්‍රහාරය එල්ලවනමත් සමගම හතර වටින් කාල තුවක්කු සහ මෝටාර් ප්‍රහාරයන් ද එල්ලවන්නට පටන් ගත් අතර ඉතාම කෙටි කාලයක් තුළ චාලි කණ්ඩායම අනෙකුත් කමාන්ඩෝ සහ පාබල බටපිරිස් වලින් හුදකලා කරවනු ලැබුවා. සහායක බටපිරිස් වෙඩි ද්‍රව්‍ය සහ ආවරණ වෙඩි සපයාගත නොහැකි වූ චාලි කණ්ඩායම දරුණු ඉරණමක් අභිමුවට ළඟා වෙමින් සිටි අතර ඔවුන්ගේ තුවාලකරුවන් සංඛ්‍යාව සීග්‍රයෙන් ඉහළ යන්නට වුණා. මේවන විට මන්නකුලම් ගම්මානය අල්ලා ගැනීම පසෙකලා එහි සිර වී සිටි කමාන්ඩෝවරුන් සමග කෙසේ හෝ සම්බන්ධ වීමේ අභිප්‍රායෙන් සෙසු කමාන්ඩෝවරුන් සටන් වදිමින් සිටියා. මධ්‍යාහ්නයේද පසුවන තුරුම සටන් ඇවිලී ගිය අතර එල්ල වූ මෝටාර් ප්‍රහාරයකින් කණ්ඩායම් නායක කපිතාන් ගිනිමෙලගේගේ අතකට තුවාල සිදුවීම කමාන්ඩෝ චාලි කණ්ඩායමට දරාගත නොහැකි පාඩුවක් වුණා. කෙසේ නමුත් රුධිරය වැහෙන අප්‍රාණික බාහුව ක්ෂේත්‍ර සරහුමකින් වෙලාගත් ඔහු සැබෑ කමාන්ඩෝවරයෙකුගේ ජීව ගුණය විදහා පාමින් තවදුරටත් සිය සටන් සගයින් දිරිමත් කරමින් ඔවුන් මෙහෙවන්නට වූයේ ප්‍රතිකාර ලබා ගැනීම සඳහා පසුපසට පැමිණෙන ලෙසට සියනදෙන නිලධාරියා විසින් කළ දැනුම් දීමද ප්‍රතික්ෂේප කරමින් එමෙන්ම අනපේක්ෂිත ප්‍රහාරයක් එල්ලකොට සතුරු වටකිරීමේ විවරයක් සාදාගත් ඔහු එතුලින් සටනේදී තුවාල ලැබූ සෙසු සගයින්ව ප්‍රතිකාර සඳහා ආරක්ෂිත ප්‍රදේශයට යවන්නටත් කටයුතු කළා. මේ ආකාරයෙන් පැය ගණනාවක් සටන් පැවති අතර කමාන්ඩෝ සෙබළුන් අත පැවති උණ්ඩතොග හීන වී යමින් පැවතුණා. ආධාරක බටපිරිස් සහ අතිරේක උණ්ඩතොග එවන ලෙස කෙතරම් ඉල්ලීම් කළත් ත්‍රස්ත වටලෑම බිඳ දමා ඒවා සපයන්නට සෙසු ඒකකයන්ට හැකි වූයේ නැහැ. ලද අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජනගත් ත්‍රස්තයින් සන්ධ්‍යා භාගයේදී කමාන්ඩෝවරුන්ව නැවත වතාවක් හතර වටින් වටකොට දැවැන්ත ප්‍රහාරයක් එල්ල කළේ ඔවුන් අභිභවනය කිරීමේ අවසන් ප්‍රහාරය හැටියටයි. පිරිස් බලය සහ වෙඩි බලයෙන් අන්තිමටම පිරිහී සිටි කමාන්ඩෝ බටයින්ව මුළුමනින්ම නිහඬ කර දැමීම ජවයේ නොදැවැදී සිටි ත්‍රස්තයින්ට ඒතරම් අසීරු කටයුත්තක් වුණේ නැහැ. එහි කොටු වී සිටි සියලුම කමාන්ඩෝවරුන් අවසන් උණ්ඩේ දක්වාම සටන් වැද එදින රාත්‍රියේ මරණය වැළඳ ගන්නට වුණා. ජීවග්‍රහයෙන් සතුරාතට පත්වීමට වඩා මරණය සැපදායකයයි තීරණය කළ කපිතාන් ගිනිමෙලගේ අත් බෝම්බයක් පුපුරවාගෙන දිවි තොර කරගත් බව ඔහු පිළිබඳව අවසන් වරට අසන්නට ලැබුණු පුවතයි. මූලික වාර්තා අනුව එක් කමාන්ඩෝ නිලධාරියෙක් සහ කමාන්ඩෝ සෙබළුන් 35 දෙනෙක් මරමුවට පත්ව තවත් 158 දෙනෙකු අතුරුදහන් වී තිබුණා. තුවාලකරුවන් සංඛ්‍යාව 320 ද ඉක්මවා ගියා. සටනේදී තමන්ට සිදු වූ තුවාලද නොසලකා හරිමින් කතරම් අසීරු අවස්ථාවක වුවද සටනත් නොහැර සිය සගයින්ට අයෝමය ශක්තියක් වෙමින් ලබා දුන් අසමසම නායකත්වයේ සහ එහිදී ප්‍රදර්ශනය කළ වීරත්වය වෙනුවෙන් ශ්‍රී ලංකාවේ හමුදා සමාජිකයෙකුට ලබාගත හැකි උසස්ම වීර පදක්කම වන පරම වීර විභූෂණයෙන් කපිතාන් ජයනාත් ගිනිමෙලගේ පිදුම් ලැබුවා. කමාන්ඩෝවරුන්ට මන්නකොළමේදී අත් වූ මෙම ඉරණම විදුලි සැරයක් මෙන් ආරක්ෂක ව්‍යුහය පසාරු කරගෙන යන්නට වූයේ සියලුම සටන් ඒකකවල අනාගතයේ පිළිබඳව අතිශය අඳුරු චිත්‍රයක් මවමින් මෙම සටන සිදුවන අවස්ථාව වන විට පාර්ලිමේන්තුව තුළ ආරක්ෂක අමාත්‍යාංශයේ දැශීර්ෂයේ පිළිබඳව විවාදයේ සිදු කරමින් පැවති අතර සටනේදී සිදු වූ හානීන් පිළිබඳව තොරතුරු හිතාමතාම පමා කෙරුණා. මේ අතර නිවේදනයක් නිකුත් කළ එල්.ටී.ටී. ජාත්‍යන්තර කාර්යාලය හමුදා සෙබළුන් 300 දෙනෙකු මන්නකුලම් සටනේදී මරා දැමූ බව ප්‍රකාශ කළා. එමෙන්ම හමුදා සෙබළුන් 133 දෙනෙකුගේ මලසිරුරු ඔවුන් විසින් එකතු කළ බවත් නරක් වී තිබූ සිරුරු 20ක් පමණ ඔවුන් විසින්ම බොහොම දාන කළ බවත් එම නිවේදනයේ වැඩදුරටත් කියවුණා. තවදුරටත් සත්‍ය වසන් කළ නොහැකි වූ ආරක්ෂක අමාත්‍යාංශය
මියගිය සහ අතුරුදන් වූවන්ගේ සංඛ්‍යාලේඛන ඉදිරිපත් කළ අතර සමස්ත ජයසිකුරු මෙහෙයුම ආරම්භ කළ දා පටන් හමුදාව අත්විඳි මරණ සංඛ්‍යාව දහස ඉක්මවා ගියා. කෙසේ නමුත් සටන් දිනෙන් නිරුපද්‍රිතව පැනගැනට සමත් වූ 24 දෙනෙකු දෙසැම්බර් 5 වනදා රාත්‍රිය වන විට වවුනියාවට පැමිණීම කිසියම් අස්වැසිල්ලක් ලබා දුන් බවත් කිව යුතුයි. මෙම සිදුවීම් දාමේ දුක්ඛිතම අවස්ථාව සනිටුහන් කරමින් සටනේදී මිය ගිය සෙබළුන්ගේ සිරුරු 110ක් ජාත්‍යන්තර රතුකුරුස සංවිධානය හරහා හමුදාවට බහර දෙන්නට LTTE දෙසැම්බර් 6 වනදා ඕමන්තේහිදී කටයුතු කළා. සෙබළෙකු හට සිය සගයින් සටන් බිමේදී මිය යාමටත් වඩා වේදනාකාරී වන්නේ ඔවුන්ගේ සිරුර සතුරා අතට පත්වනු දැකීමයි. එනයින් ගත් කල යුද හමුදාවේ සිටි ප්‍රබලතම සටන්කාමීන් දෙවර්ගයෙන් එකක් වන කමාන්ඩෝවරුන්ටත් වූ ඉරණම මුළුමහත් හමුදාවේම මානසිකත්වය පහළ හෙලන්නට සමත් වූ සිදුවීමක් බව කිව යුතුයි. එදිනම වවුනියා මන්නාර මාර්ගයේ ගමන් කළ යුද හමුදා බස් රථයකට පහර දුන් ප්‍රස්තයින් එහි ගමන් කළ නිවාඩු නිම කර පැමිණෙමින් සිටි සෙබළුන් 7 දෙනෙකු සහ සෙබළියන් 2 දෙනෙකු මරා දැමුවේ ඉන් සතියකට පෙර හමුදා වතින් ඝාතනය වූ ත්‍රස්ත නායකින් 2 දෙනෙකු වෙනුවෙන් පිළිගන්නට බව ඔවුන් නිල වශයෙන් නිවේදනය කළා. මෙවන් කලබගෑනි අභිමුව පවා කිසිදු චකිතයක් නොපෙන්වූ නියෝජ්‍ය ආරක්ෂක අමාත්‍යවරයා යුද්ධයෙන් 92ක් පමණ නිමකොට ඇතැයි ප්‍රසිද්ධියෙන් පැවසූ අතර දෙසැම්බර් 31 වනදා වන විට ජයසිකුරු මෙහෙයුම අවසන් කරන්නේ ජ්‍යෙෂ්ඨ හමුදා නිලධාරීන්ට දන්වා සිටියා. වවුනියාවේ සිට කිලිනොච්චිය දක්වා ඇති සමස්ත දුර ප්‍රමාණය කිලෝමීටර් 80කට ආසන්න වන අතර කනගරායෙන් කුළඹ දක්වා පැමිණීමෙන් හමුදාව අත්කරගත්තේ ඒ 9 මාර්ගයේ කිලෝමීටර් 35කට ආසන්න දුරක් පමණයි. ඒ වෙනුවෙන් ජීවිත දහසකට වඩා වැඩි ප්‍රමාණයක් පරිත්‍යාග කරන්නට සිදුව තිබූ අතර මාස 7ක පමණ කාලයක් දැයි වී තිබුණා. එවන් මාතාවරණයක් තුල පවා නියෝජ්‍ය ආරක්ෂක අමාත්‍යවරයා සිදු කළ ප්‍රකාශවලින් ඔහු මැවූ සිහිනවල යථාර්ථවාදී බව කතරම් දැයි ඔබටම විනිශ්චය කරගත හැකියි. ඔහුගේ අරමුණ වූයේ තවත් දෑවුරුද්දකින් පමණ එළඹෙන ජාතික මැතිවරණවලදී අලෙවි කළ හැකි පුවත් නිර්මාණය කර ගැනීම විනා ත්‍රස්තවාදය පරාජය කිරීම නොවන බවත් රණවිරුවන් කළ කැපකිරීම හෝ ඔවුන් මිදි ගැහැට පිළිබඳව කිසිදු නිනව්වක් දේශපාලකින්ට නොවූ බවත් කනගාටුවෙන් වුවද පැවසිය යුතුයි. යුද්ධය වනාහි දේශපාලනයේම දිගුවක් වුවත් දීර්ඝකාලීන සැලසුම් වලින් තොරව ඡන්ද වෙනුවෙන් පමණක් යුද ව්‍යාපාර දියත් කරන්නට යෑමේ විපාක තේරුම් ගැනීමට ජයසිකුරු මෙහෙයුම තුල මෙතෙක් අත්විඳි හානීන් මදවීම කනගාටුවට කරුණක් බව අවසාන වශයෙන් සඳහන් කරනු කැමැතියි. ජයසිකුරු මෙහෙයුම ඇතුළු ඊලාම් යුද්ධයේ තවත් තොරතුරු ඉක්මනින්ම දැන ගැනීම සඳහා නැනස YouTube channel subscribe කර bell icon එක click කර තබන්නත් අමතක කරන්නට එපා. තවත් මෙවැනිම වීඩියෝවකින් යලි හමුවෙමු. ආයුබෝවන්.